Good morning. ඉතින් අද අපේ 76 වෙනි දවස. ඉතින් අපි උදේම ග්‍රවුන්ඩ් එකට ආවා ට්‍රේනින් කරන්න. තාම කොටා නෑ. කට්ටිය ඉතින් ඊයේ මැච් එක බලන්න නැති කොහොමද චොකර් බැතල් ගහපු ගැහිල්ල. ඒ වගේ තමයි හැමෝටම කියන්න තියෙන්නේ. අන්තිම වෙනකල් ෆයිට් කරන්න හැම දෙයකටම. මාර මැච් එකක්. ඉන්දියාව දින්නත් එංගලන්තේ පැරදුනත් සුපිරි මැච් එකක්. මොකද්ද මාළිගේනේ මොකද්ද කියන්න ඕන ගයිස්? අපි සෙල්ලම් කරන්න යන්නේ. අපි දැන් දුවන්න යන්නේ සූදානම් වෙන්නේ. සර් එනකන් තාම ඉන්නවා. තරිඳු අයියාත් එක්ක දැන් වෝම් අප් කරන්න යන්නේ. දැන් ගයිස් අපි කැපුණා. කැපුණා. ඔයා මොනාර කියන්නේ? එනවා එනවා. ඊයේ මැච් එක බැලුවද? මැච් එක බැලුවද ඊයේ? ඇයි ක්‍රිකට් බලන්න නැද්ද බං? ක්‍රිකට් බලන්න නැද්ද ඔයාලා? මං නම් බැලුවා. මෝර්නිං මෝර්නිං. දැන් අපි කොටාවට පස්සේ වෝම් අප් කරනවා. නෑ කොටා එන කලින් නෑ වෝම් අප් කරනවා. ඔන්න කොටා එන වෙලාව 7:10යි. ඊයේ කමෙන්ට් එකක් දාලා තිබ්බා කෝගිලන් අයියා අපිට පංචුවැලිටි නෑ කියලා. හැබැයි මං කලින් ආවා අයියා අද කොටා එන්නේ 4 එනවා කිය 7 4 එනවා කිය අද මිනිස්. කොච්චර වෙලා ගිහිල්ලාද? 7යි 7යි 10. Hi, good morning. මොනවාද good morning? 7යි 10යි ඊයේත් පරක්කු වෙන්න හේතුව කිව්වන්. පරක්කු වෙන්න හේතුව නින්ද. නින්ද නෑ රෑ ඔය එළි වෙනකල් ඔන්ලයින් ඉන්නද මොකක් කර කර නෑ නෑ පිස්සු ඔයාගේ මැච් එකක් මැච් එක ඉතින් මේ මැච් එක බැලුවද ඊයේ? නෑ නෑ මං මැච් අපි දැන් වෝම් අප් කරන්න යන්නේ. කරන්න ඉන්නේ. මම අයියයි. ගයිස් ඉතින් අපිට දැන් ඩ්‍රිල්ස් වගේ තියෙන්නේ. මේ පාර තමයි කරන්නේ. වාහන එනවා පරිස්සමෙන් ගන්න ඕනේ. ඊට පස්සේ හීල් බවුන්ඩින් ටිකක් තියෙනවා. බවුන්ඩින් ටිකක් ගහලා වර්ක්අවුට් එක ඉවර කරමු. දැන් පටන් ගන්න යන්නේ. Let's do this. ඉන්නේ. ඔය මොකද්ද කියන්නේ? මහන්සි. පොඩ්ඩක් මේ පොඩ්ඩක් මහන්සි. ඉතින් අපි කරමු තව අපිට සෙට් එකක් තියෙනවා වීඩියෝ කරන්න වෙලාවක් නෑ. ගයිස් ඉතින් අදත් අපි වර්ක්අවුට් එක කරයි. අපි දැන් යනවා ගෙදර. හෙට හම්බෙමු.